අර සාධාරණ මා පුතේ, නැන්දට හොඳටම අමාරුයි. බෙහෙත් ගන්න සල්ලිත් නෑ පුතේ. අනේ පුතේ. අනේ මාමේ අඬන්න එපා. මෙන්න මේක අරන් ගිහිල්ලා නැන්දට බෙහෙත් ටිකක් ගන්නකෝ. අනේ සාධාරණ අයියේ, ගෙදර හරිය උයන්න කියලා කිසිම දෙයක් නෑ. තාත්තට අසනීප හින්දා කුලී වැඩකට යන්නත් නෑ අයියේ. ආ කොල්ලෝ අඬන්න එපා බං. මෙන්න මේක අරන් ගිහින් බත් ටිකක් ගනින්.